DBMS question set 50 19 වෙනි question set එක ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. 19 වෙනි question set එකේ questions අපිට 8ක් දීලා තියෙනවා. මේ 19 වෙනි question එකේ තියෙන questions ටික අපි 16 වෙනි එකේ හදාගත්ත database එකට අදාළ questions ටිකක් තමයි මේ තියෙන්නේ. පළවෙනි question එකෙන් කියනවා two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter the information in the student table. Student කියන table එකට data add කරන්න කියලා තමයි අපිට කියන්නේ. ඉස්කෝලේට අලුතින් students ලා දෙන්නෙක් ඇවිල්ලා තිනවලු grade 11 වලට. එයාලගේ details ටික student කියන table එකට add කරන්න කියලා තමයි අපිට කියන්නේ. එයාලගේ index numbers එන්නේ මේ විදිහට. first name, last name, gender එක, contact numbers, ඒ වගේම class එක දෙන්න ඕනේ අපි. මේක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන students ලා 8 දෙනෙක් ඉන්නවා මේ විදිහට. අපිට තියෙන්නේ මේ students ලා දෙන්නව add කරන්න. මම ඒකට insert query එකක් තමයි දෙන්නේ. මේ විදිහට මම insert query දෙකක් දෙනවා. insert into ඊට පස්සේ database name එක දීලා table name එක දෙනවා. ඒ table name එකේ columns ටික දීලා value කියලා දාලා අපේ data ටික add කරන්න තියෙන්නේ මේ විදිහට. අපි student කියන table එකේ data ටික බැලුවොත් තාම ඉන්නේ students ලා 8 දෙනයි. මේ students ලා දෙන්නවත් add කරලා අපි බලමු කොහොමද data ටික add වෙනවද කියලා. මම මෙතන අපේ මේ බටන් එක ක්ලික් කරලා run කරනවා. මේ විදිහට run කරාට පස්සේ අපිට අපේ table එකට ගිහින් බලුවොත් refresh කරමු අපි. මේ විදිහට අපේ students ලා දෙන්න add වෙලා ඉන්නවා. මේ students ලා දෙන්න මේ විදිහට add වෙලා ඉන්නවා. මේ තියෙන එකේ query එක. අපේ දෙවෙනි question එකෙන් අපිට කියනවා index number STU.04 වෙච්ච student ගේ last name එක change කරන්න කියලා Moses කියලා. අපි බලමු student number එක 0.04 කියන student ගේ last name එක මොකක්ද තියෙන්නේ කියලා. 0.04 කියන student ගේ last name එක තියෙන්නේ තිලකරත්න කියලා. ඒක change කරන්න කියනවා Moses කියලා. අපි ඒකට query එකක් ලියමු. ඒකට එන්න ඕනේ update query එකක්. මොකද අපි change කරන හින්දා මේ විදිහට update exam marks db කියන database එකේ student කියන table එකට set කරන්න කියනවා last name එක Moses වෙන්න ඕනේ. ඒ වගේම එයාගේ ව්‍යා එකක් දාලා index number එක 4 STU.04 වෙන student ගේ. අපි මේක run කරන්න කලින් ආයෙ බලමු. last name එක තියෙන්නේ තිලකරත්න කියලා. අපි මේක run කරාට පස්සේ අපි ගිහිල්ලා refresh කරලා බලමු. refresh කරාම ඔයාලට බලා ගන්න පුළුවන් STU.04 කියන student ගේ last name එක Moses කියලා update වෙලා තියෙනවා. මේ තියෙන එකේ query එක. ඊට පස්සේ අපි බලමු තුන්වෙනි question එක. තුන්වෙනි question එකෙන් කියනවා Natasha Vimalasena students contact number should be changed to කියලා මේ විදිහට අපිට contact number එක දීලා තියෙනවා. මේ Natasha Vimalasena කියන student ගේ contact number එක change වෙන්න ඕනෙලු මේ 077යි 150යි 47යි 66 කියන මේ number එකට. ඒකට query එකක් ලියන්න කියලා තමයි අපිට කියන්නේ. ඊට කලින් අපි බලමු ඔයාලට මෙතනින්ම බලා ගන්න පුළුවන් Natasha Vimalasena කියන student ගේ contact number එක මේ contact number එක තියෙන්නේ. ඉතින් අපිට මේ contact number එකට ඒක change කර ගන්න ඕනේ. අපි මේකට query එකක් දෙමු. ඒකටත් මම update query එකක් දෙන්නේ. මේ විදිහට Natasha Vimalasena කියන student ගේ
contact number එක මේ විදිහට වෙනස් වෙන්න ඕනේ. අපි මුලින්ම බලලෙමු. මේ තියෙන්නේ A student නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට්. අපි මේ query එක run කරලා බලමු. මේ query එකකින් කියන්නේ update කරන්න කියනවා exam marks db කියන database එකේ student කියන table එකේ set කරන්න කියනවා contact number එක. මේ contact number එකට first name එක නතාෂා වෙච්ච last name එක විමලසේන වෙච්ච student කි. අපි මේක run කරමු. run කරලා දැන් අපි අපේ student කියන table එකට ගිහිල්ලා refresh කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන change වෙලා තියෙනවා contact number එක. මේ තමයි තුන්වෙනි question එකට අදාළ query එක. ඊට පස්සේ අපිට හතරවෙනි query එකෙන් කියනවා නතාෂා විමලසේන transfer school before the first term examination. Before, remove the information about the student from the student table. Student table එකෙන් මේ නතාෂා විමලසේන කියන student ගේ details ටික remove කරන්න කියනවා. මොකද එයා first term examination එකට කලින් school එකෙන් transfer වෙලා තියෙන හින්දා. මේ විදිහට මම query එකක් දෙනවා ඒකට. ඒකට මම delete query එකක් තමයි දෙන්නේ. delete from exam marks db student. exam marks db කියන database එකේ student කියන table එකෙන් first name එක නතාෂා වෙච්ච last name එක විමලසේන වෙච්ච student delete කරන්න කියලා තමයි කියන්නේ student කියන table එකේ. අපි table එකේ බැලුවොත් තව මේ student ඉන්නවා. අපි මේ query එක run කරොත් අපිට බලා ගන්න පුළුවන් refresh කරලා ඒ student අයින් වෙලා තියෙනවා. delete වෙලා තියෙනවා. ඒ විදිහට තමයි අපේ හතරවෙනි question එකට අදාළ query එක තියෙන්නේ. අපි අපේ පස්වෙනි question එක බැලුවොත් find out the details of all the students in the school. school එකේ ඉන්න ඔක්කොම students ලගේ details ටික දෙන්න කියලා තමයි අපිට කියන්නේ. මම ඒකටත් query එකක් ලියා ගන්නවා. ඒකට එන්න ඕනේ select query එකක්. මේ විදිහට දුන්නොත් select all from exam marks db student. exam marks db කියන database එකේ student කියන table එකේ ඔක්කොම details ටික select කරන්න කියලා තමයි මේ query එකෙන් කියන්නේ. අපි මේ query එක run කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ students ලා ඔක්කොගේම details ටික මේ විදිහට අපිට එනවා. මේ තමයි පස්වෙනි question එකට අදාළ query එක. ඊළඟ 6 වෙනි question එකෙන් අපිට කියනවා find the marks of mathematics subject of all the students in the first term. මේක කියන්නේ first term එක mathematics subject එකේ first term එකේ සම්පූර්ණ ලකුණු ටික ගන්න ඕනේ හැම ළමයෙක්ගෙම. මම මේකට join query එකක් තමයි දෙන්නේ. මේ විදිහට මම join query එකක් දෙනවා. අපිට marks ටික විතරක් ගන්න කියලා තියෙන හින්දා මම මේ විදිහට marks කියලා විතරක් දෙනවා. අපිට මේකේ marks ටිකට name එකක් කියන්නේ මාතෘකාවක් වගේ දෙන්න ඕන නම් මෙතනට මේ විදිහට student exam mark record කියලා ඒකේ mark කියන table එක දාලා as කියලා දාලා අපිට ඕන නම දුන්නාම ඒ නම ඇවිල්ලා තමයි අපිට අපේ marks ටික එන්නේ. මෙතන මේ විදිහට තමයි මම හදාගෙන තියෙන්නේ. මෙතන මම inner join එකක් දාලා තියෙනවා. මම තව inner join එකක් දාලා මේ විදිහට subject කියන table එකනුයි marks කියන table එකනුයි මේ විදිහට අරන් තියෙනවා. ඊට පස්සේ මම where එකක් දාලා subject එකේ subject name එක mathematics වෙන්න ඕනේ. ඒ වගේම
exam term name exam term කියන table එකේ term name එක first term වෙන්න ඕනේ. ඒ විදිහට තමයි මම මේක හදාගෙන තියෙන්නේ. අපි මේක run කරොත් මේ විදිහට එනවා. mark ටික විතරක්. මම mark ටික නැතුව first term එකේ details ඔක්කොම ටික mathematics වල මම මේ විදිහට දීලා run කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් first term එකේ mathematics වල marks ටිකයි student index number එක details ටික exam date එක මේ හැමදේම බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම මෙතනට අපිට marks විතරක් දෙන්න කියපු හින්දා මම marks ටික විතරක් දෙනවා. දීලා මම මේකට මොකක් හරි name එකක් දුන්නොත් මම කලින් කියපු විදිහට මම මේ විදිහට දෙන්නම්. first term mathematics marks කියලා මේ විදිහට දීලා මේක run කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මම කිව්වේ මෙතන as එක දැම්මට පස්සේ මෙතන අපිට මාතෘකාවක් වගේ එකක් දාගන්න පුළුවන්. මේ තියෙන මේ විදිහට දාලා මම මේ විදිහට අපේ mathematics subject එකේ first term එකේ mathematics subject එකේ marks ටික අපිට ගන්න පුළුවන් students ලගේ. මේ තියෙන එකේ query එක. ඊට පස්සේ 7 වෙනි question එක බැලුවොත් 7 වෙනි question එකේ කියනවා find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject. Sinhala language and literature කියන subject එකේ first term එකේ ලකුණු ටික තමයි අපිට ඕනේ. ඒකටත් මම මේ විදිහටම query එකක් දෙනවා. මේකට එන්නේ අපේ කලින් query එක වගේම query එකක්. එහෙනම් මම ඒකට ඉන්නේ join query එකක්ම දුන්නා. මේ විදිහට mark එක ගන්න ඕනේ. select කරලා තියෙනවා student exam mark record කියන table එකේ marks ටික from exam marks db කියන database එකේ මේ table එකෙන් inner join එකක් දීලා මේ විදිහට exam term student exam mark record කියන table එකේ subject කියන table එකේ අරගෙන where කියන එකක් where කියලා දාලා subject එකේ subject කියන table එකේ subject name එක Sinhala literature and Sinhala language and literature කියලා එන විදිහටත් exam term එකේ term name එක first term වෙන විදිහට තමයි මම හදාගෙන තියෙන්නේ. අපි මේකත් run කරලා බලමු. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් marks ටික එනවා. අපි මේකේ all එකක් දුන්නොත් මම කලින් එකේ වගේ මේ විදිහට all එකක් දීලා මම මේක run කරොත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. first term කියලා වැටිලා term id එක කියන්නේ first term එකට මේ විදිහට subject id එක 3 කියලා කියන්නේ Sinhala language and literature ඒ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඒ විදිහට තමයි අපේ 7 වෙනි question එකට answer එක එන්නේ. මේ තමයි ඒකට අදාළ query එක. 8 වෙනි question එක බලමු. 8 වෙනි question එකෙන් කියනවා Amandi Vijayasinghe entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student from the student table. Student table එකෙන් Amandi Vijayasinghe කියන student ගේ data ටික අයින් කරන්න කියනවා. එයා scholarship එකකින් වෙන school එකට මාරු වෙන හින්දා. මම මේකටත් query එකක් දෙනවා.
මේ විදිහට මම මේකටත් query එකක් දෙන්න හදා ගන්නවා. මේකට එන්න ඕනේ අපි කලින් එක ස්ටුඩන්ට් කෙනෙක්ගේ details ටික අපේ ස්ටුඩන්ට් කියන table එකෙන් අයින් කර විදිහටමයි මම මේ විදිහට ඒකේ query එක දෙනවා. delete from exam marks db කියන database එකේ student කියන table එකෙන් වේයා එකක් දාලා කියනවා student ගේ first name එක අමන්දි වෙන්න ඕනේ. ඒ වගේම last name එක විජේසිංහ වෙන්න ඕනේ. මේ student ගේ details ටික ඔක්කොම delete කරන්න කියලා තමයි මම මේකෙන් කියන්නේ. අපි මේක දෙන්න කලින් අපි data ටික බලමු. අමන්දි විජේසිංහ කියන student තමයි මේ ඉන්නේ. STU.09 කියන index number එකෙන් අපි දැන් මේ query එක run කරලා බලමු. මේ විදිහට ඒ query එක run කරලා අපි අපේ student කියන table එක refresh කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ student ගේ details ටික delete වෙලා තියෙනවා. ඒ විදිහට තමයි අපේ 8 වෙනි question එකට අදාළ query එක තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපේ 19 වෙනි question set එකේ questions ටිකට අපි answers ටික දුන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. මම හිතනවා මම පැහැදිලි කරපු දේවල් වලට පැහැදිලි වෙන්න ඇති කියලා. සුබ දවසක්.